මේක කොහොම හරි ඇඟේ ගහගන්න හාවෙක්වත් නැති හැටිය. ආ ඔය ඉන්නේ හාවේ. දැන් සීන් එකට එන්න ඕන. අර ඉන්නේ. අම්බෝ අම්බෝ. නෑ සල්ලි ඩබල් කරලා දෙනවා. කවුරුත් නෑ. මචං මේ පොඩ්ඩක් ඉඳපන්. අඹ මල්ල ගන්න. මල්ලි මොකද සීන් එක? අනේ අයියේ මං උදේ ඉඳන් ඇවිදිනවා, මගේ මේ අඹ මල්ල ගන්න කවුරුත් නෑ. අයියාවත් ගන්නකෝ. කීයද මල්ලි අඹ? අනේ අයියේ මේ මල්ලටම 100ක් දෙන්න. මල්ලි 20ක් දෙන්න, 20යි තියෙන්නේ ඔයි. මුතකේ මූ මට වඩා හිඟන්නෙක් නේ. ආ අයියේ 20වත් දෙන්නකෝ. උඹ නම් මල්ලි සිරා කොල්ලෙක් ඈ. ඒ මල්ලි මොනවද මේ පණුව කාපුවම නේ බං? රුපියල් 20ට ඔච්චර තමා පණුව කාපු පැත්ත අයින් කරලා අනිත් පැත්ත කන්න.